ඔන්න අයිබෝන් කියලා අදත් පිළිගන්නවා ඔයාලා ස්ට්‍රී නෙට්වර්ක් YouTube channel එකට. ඔන්න අදත් ඔයාලට ගේන්නේ ඔයාලගේ වැදගත්ම වීඩියෝ එකක්. මොකද ඔයාලගේ ඕනම කෙනෙක් WhatsApp message එකක් කියලා ඒක එයා delete කරොත් ලේසියෙන් පාස්වෙන් කිසිම app එකක් නැතුව ඔයාලගේ phone එක බලාගන්නේ කොහොමද වැඩි කතාවක වීඩියෝ එක බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඔන්න යාළුවනේ මගේ channel අලෝ කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරාන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. දැන් ඒ ෆෝන් එකින් මෙන්න මේ මගේ ෆෝන් එකට WhatsApp message එකක් ඔන්න ඔයාලට වෙන notification එකක් මෙතන පේනවා. ඔන්න දැන් මම තව message එකක් එවනවා යාළුවනේ. මම තව message එකක් එවනවා. ඔන්න ඒ ෆෝන් එකේ වරපේන message එකක් එනවා. ඒ එවනවා. ඔන්න මම තව ෆෝන් එකේ message එකක් එවනවා යාළුවනේ. ඔන්න දැන් එකක් මම එවුවා. දැන් message තුනක් මම එවුවා. message ටික මම අනිත් ෆෝන් එකෙන් delete කරනවා. ඔන්න මම දැන් අනිත් ෆෝන් එකෙන් message ටික delete කරනවා. everyone දීලා තමයි delete කරන්නේ. ඔන්න මම delete කරා මේ message ටික. දැන් බලමු අපි මගේ ෆෝන් එකෙන් කොහොමද WhatsApp message බලන්නේ කියලා. ඔන්න ඔයාලට තියෙන්නේ මේ settings වලට ගිහිල්ලා එතනින් notification වලට ගිහිල්ලා ඊට පස්සේ එතනින් advanced settings වලට ගිහිල්ලා ඊට පස්සේ එතන notification history කියලා දෙනවා පේනවා. notification history කියලා අන්න ක්ලික් කරන්න. ඊට පස්සේ යනවා ඔන්න පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන බලන්න. ඔන්න ඔයාලට පේනවා notification history කියන එකේ ඔන්න WhatsApp message මම පෙන්නනවා ඔයාලට ඊතලෙක් ගහලා මේ WhatsApp message සියල්ලම මෙන්න මෙතන පෙන්වමු කරනවා. ඔන්න දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක ඔයාගේ ෆෝන් එකේ මෙහෙම බලන්න හදාගන්නේ කියලා. ඔයාලුනේ කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ යන්න ඕන settings වලට. ඊට පස්සේ යන්න ඕනේ යාළුවනේ ඔයා notification වලට. ඒ notification වලට ගිහිල්ලා යන්නේ ඒකේ advanced settings වලට යන්න ඕන. ඊට පස්සේ යාළුවනේ ඒකේ තියෙනවා notification history කියලා. අන්න ඒක allow කරගන්න ඕනේ, ඒක on කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලා මේ විදිහට ඔයා එයා ඒ messages වලට එයා delete කරලා ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. හරි යාළුවනේ මගේ වීඩියෝ බලන අප ඔයාලට ස්තුතියි. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හෙට එනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.